spoken English වලදී මේ keep කියන එක keep කියන එක command එකක් විදිහට ඒ කියන්නේ අනකිරීමක් විදිහට භාවිතා කරන්න පුළුවන් keep අනකිරීමක් විදිහට. ඒකට කියන්නේ command. විශේෂයෙන් ඔය මූලික ක්‍රියාපදේ base verb එකේ විශේෂත්වය තමයි අපිට ඒක භාවිතා කරන්න පුළුවන් අනකරන දෙයක් පදයක් විදියට අනකිරීමක් විදියට command කරන්න භාවිතා කරන්න පුළුවන්. දැන් example තමයි go කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්නේ යන්න කියන එක යනවා කියන එක. නැත්නම් go කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් spoken එකේදී කතා කරද්දී කෙනෙකුට යමන් කියන්නේ යන්න කියන go යන්න කියන එක තමයි කියන්නේ අනකිරීමක් කරන්න පුළුවන් base verb එක. එතනදී දාන්න පුළුවන් go out කියලා. go යන්න එළියට යනවා. go out අන්න ඒ වගේ. දැන් මේ keep කියන එකත් අපිට භාවිතා කරන්න පුළුවන් අනකිරීමක් විදියට. ඒ කියන්නේ command කරන්න භාවිතා කරන්න පුළුවන් keep කියන word එක. නේ keep කියන word එක command එකක් විදියට මේක භාවිතා කරන්න පුළුවන් ක්‍රියාපදයේ මූලික ස්වරූපය අර භාවිතා කරන්නේ command එකක් විදියට අනකිරීමක් විදියට මුලටම අන්නේ ආකාරයි keep. එතකොට තේරුම් දෙකක් තියෙනවා දැනට. එකක් තමයි keep තියන්න කියන එක. තියන්න. අනිත් එක තියා ගන්න කියන එකත් භාවිතා කරන්න පුළුවන් keep. මේ දෙකටම දෙන්න පුළුවන් අදහස. අපිට අපේ අදහස එක්ස්ප්‍රස් කරන්න පුළුවන්. සිංහලෙන් තියන්න සහ තියා ගන්න කියන දෙකටම භාවිතා කරන්න පුළුවන් මේ keep කියන එක. හරි. මුලින් බලමු අපි මේ තියන්න කියන එක. තියන්න. හරි. අපි මේක සිංහලෙන් මෙහෙම කියනවා. ඕක මෙතනින් තියන්න. ඕක මෙතනින් තියන්න කියලා කියනවනේ. එතකොට කොහමද? keep it here. keep it here. keep it here. keep තියන්න කියලා කියනවා. දැන් මුලින්ම භාවිතා කරලා තියෙන්නේ. එතකොට base verb එකක් විදියට order එකක් විදියට keep තියන්න it here. ඕක මෙතනින් තියන්න. keep it here. ඕක මෙතනින් තියන්න. අන්න එතකොට අනකිරීමක් කරා. ඕක මෙතනින් තියන්න. keep it here පෙන්නනවා. keep it here. ඕක මෙතනින් තියන්න. අන්න ඒ විදියට keep කියන එක භාවිතා කරන්න පුළුවන්. තියන්න කියන කොටසට කතා කරද්දී පිට භාවිතා කරන්න පුළුවන්. right. ඕක ඇතුලෙන් තියන්න. right. keep it inside. keep it inside. keep it inside. ඕක ඇතුලෙන් තියන්න. ඕක ඇතුලෙන් තියන්න. keep it inside. ඕක ඇතුලෙන් තියන්න. ගොඩාක් දොර අර ගෙදර දොරේ භාවිතය ගොඩක් තියෙනවා. ඔෆිස් වල ගේම ගොඩ භාවිතයක් තියෙනවා මේක. keep it inside. නේ? ඕක ඇතුලෙන් තියන්න. ඕක එළියෙන් තියන්න. keep it out. keep it out. ඕක එළියෙන් තියන්න. එළියෙන් තියන්න. මොනවා හරි දෙයක් වේලිලා තියෙනවා. මේ දවස්වල වැස්සෙන් මොනවා හරි වේල ගන්නවා. එතකොට කියනවා keep it out. ඕක එළියෙන් තියන්න. සීනි බෝතලේට කූඹි වහලා. සීනි වලට කූඹි වහලා. එතකොට මොකද කියන්නේ? සීනි වලට කූඹි වහලා නම් අවුෙන් තියන්න කියලා කියනවනේ. එතකොට එළියෙන් තියන්න කියලා කියනවා. ඕක එළියෙන් තියන්න. keep it out. keep it out. ඕක එළියෙන් තියන්න. එතකොට රස්නේද කූඹි ටික එළියට යනවා. නේ? keep it out. එතකොට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මේ keep එකේ. ඒ වෙලාවට. එතකොට මතක් වෙන්න ඕනේ. සීනි බෝතලේ කූඹි වහලා කූඹි ටික එලව ගන්න ඕන නම් keep it out. ඕක එළියෙන් තියන්න. අවුව තියෙන වෙලාවට keep it out. නැති වෙලාවට නෙමෙයි. එතකොට බෑනේ. අවුව තියෙන්නත් ඕන. right. එතකොට ඕක මේසේ උඩින් තියන්න. දැන් මම පොත් ටිකක් හරි මොනවා හරි ගෙනාවා. එතකොට කියනවා කෑම එක ගෙනාවා. හරි. කෑම එක ගෙනාවා. ඊට පස්සේ මොකද කියන්නේ? ඕක මේසේ උඩින් තියන්න. නේ? එතකොට keep it මේසේ උඩින් on the table. on the table. keep it on the table. ඕක මේසේ උඩින් තියන්න. ඕක මේසේ උඩින් තියන්න. ඕක පුටුව උඩින් තියන්න. keep it on the chair. ඕක ඇඳ උඩින් තියන්න. keep it on the bed. අන්න ඒ වගේ. ගොඩාක් දුරට භාවිතා කරන්න පුළුවන්. very useful word. ගොඩාක් වැදගත් word එකක් තමයි keep. එතකොට keep it on the table, keep it on the chair, keep it on the bed. like those ඒ වගේ භාවිතා කරන්න
පුළුවන් keep එකත් එක්ක ගොඩාක් දුරට. විතරම ගෙදර දොරේ භාවිත කරනවා. ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එතකොට හරියනවා. තව ඕක ඈතින් තියන්න. නේ ඕක ඈතින් තියන්න. keep it away. keep it away. ඕක ඈතින් තියන්න. keep it away. ඈතින් තියන්න ඕක. පුපුරයි. බෝම්බයක් වගේ නේ. පුපුරයි ඈතින් තියන්න. keep it away. ඈතින් තියන්න. වාස බෝතලයක් keep it away. අර බෝතල එකේ තියෙන ළමයිගෙන් ඈත් කරලා තියාගන්න ආවා. ඒ වගේ තමයි. keep it away. කාගෙන්ද? දාන්න පුළුවන්. ඒක නෙමෙයි මෙතන. keep it away. ඈතින් තියන්න. ඈතින් තියන්න. තව ඕක ඔහු ළඟින් තියන්න. වතුර බෝතලයක් දෙනවා. ඕක එයා ළඟින් තියන්න. ඕක එයා ළඟින් තියන්න. ඕක අරයා ළඟින් තියන්න අන්න ඒවා. ඕක මගේ ළඟින් තියන්න. නේ? අන්න ඒ වගේ. එතකොට keep it ළඟ closer to him. ඕක ඔහු ළඟින් තියන්න. ඕක ඔහු ළඟින් තියන්න. එයා ළඟින් තියන්න කියලා කියන්නේ. keep it closer to me. ඕක මගේ ළඟින් තියන්න. to me. to me. මෙතන වෙනස් වෙනවා. නේ? මෙතන තමයි වෙනස්. keep it closer to her. ඕක එයා ළඟින් තියන්න. ඇය කියන්නේ එයා ළඟින් තියන්න. ඒ වගේ. keep it closer to mother. ඕක අම්මා ළඟින් තියන්න. keep it closer to dog. ඕක බල්ලා ළඟින් තියන්න. ඕක බල්ලා ළඟින් තියන්න. කෑම ප්ලේට් එක අරගෙන ඕක බල්ලා ළඟින් තියන්න. keep it closer to cat. ඕක පූසා ළඟින් තියන්න. වතුර එකක් අරගෙන යනවා. වතුර එක දීලා කියනවා අම්මා. keep it closer to cat. පූසා ළඟින් තියන්න. නැත්නම් බල්ලා ළඟින් තියන්න. keep it closer to dog. මෙතන වෙනස් කරගන්න විතරයි තියෙන්නේ. කොහොම හදා ගන්න පුළුවන්. තාත්තා ළඟින් තියන්න. එහෙම කියනවනේ කෑම එකක් අරන් දිනවා. keep it closer to father. තාත්තා ළඟින් තියන්න. මොක තාත්තා ළඟින් තියන්න. ඒ වගේ ගුඩ හදා ගන්න පුළුවන් මේක. මාර භාවිතයක් තියෙනවා. ප්‍රැක්ටිස් කරන්න ඕනේ අර. ස්මයන්ඩ ප්‍රැක්ටිස් කරන්න. නේ? හොඳට ප්‍රැක්ටිස් කරන්න. රයිට්. ඔය තියන්න කියන එක. ඔය තියන්න කියන එකේ එක්සැම්පල් ටික. දැන් තියා ගන්න කියන එක. තියා ගන්න වෙනයි තියන්න වෙනයි. තියා ගන්න කියන එකේ නම මෙන්න මේ. ඒක ඔයා තියා ගන්න. keep it with you. keep it with you. ඒක ඔයා තියා ගන්න. එක්කෝ ඒක ඔයා තියා ගන්න. එහෙම කියනවනේ. එක්කෝ ඔක ඔයා තියා ගන්න. keep it with you. නේ? ඔක ඔයා තියන ඔක මට එපා. ඔක ඔයා තියා ගන්න. keep it with you. නේ? ඒ වගේම ඕකම කියනවා. ඒක ඔයාම තියාගන්න. ඔයාම තියාගන්න. keep it yourself. keep it yourself. yourself කියලා කියන ඔයාම. ඒක ඔයාම තියාගන්න. ගමන්ට ඒක ඔයාම තියාගන්න. keep it yourself. keep it with you. ඒක ඔයා තියාගන්න. keep it yourself. ඒක ඔයාම තියාගන්න. දෙක. එහෙම අයිඩියාස් තියෙනවා නමුවටලා අපි සිංහලෙන් දෙනවනේ. රයිට්. අපි කියනවනේ අර ඉතුරු සල්ලි ඔයා තියාගන්න කියලා. ඉතුරු සල්ලි ඔයා තියාගන්න. බස් එකේ අපි කොන්දා කියනවා නේ. කොන්දා නම් ගානවා ගේම් එකනේ. කොන්දා නෙමෙයි දැන් කඩේකට ගිහිල්ලා කාලා බිල් එක පේ කරද්දි ගේන වේට සර්ව් කරන එකනට අපි ඉතුරු සල්ලි ඔයා තියාගන්න කියලා කියනවා. ඉතුරු සල්ලි ඔයා තියාගන්න කියලා කියනවනේ. මේ දවස්වල නම් එන හරි අමාරුයි. change නැහනේ. මාරු සල්ලිවත් දෙන්නේ නැහැ ඉතින්. ආර්ථිකෙත් එක්ක. keep the change with you කියලා කියන්නේ. keep the change with you. මෙතන change කියලා කියන්නේ මාරු. ඉතුරු සල්ලි, මාරු සල්ලි. දෙකටම කියන ඉතුරු සල්ලි ඔයා තියාගන්න. ඉතුරු සල්ලි වලට keep the change with you. ඉතුරු සල්ලි ඔයා තියාගන්න. keep the change with you. මෙන්න මේ. තම තියාගන්න. තව ඒක රහසක්
ඔය තියාගන්න කියලා අපි භාවිතයි. තියාගන්න කියන්නේ ගොඩක් තියෙනවානේ. ඒක රහසක්ව තියාගන්න. Keep it secret. Keep it secret. ඒක රහසක්ව තියාගන්න. Keep it secret. ඒක රහසක්ව තියාගන්න. හරි. එතකොට keep එකේ ඔන්න ප්‍රායෝගිකව අපිට භාවිතා කරන්න පුළුවන් තියන්න කියන එකයි තියාගන්න කියන එකයි දෙකටම භාවිතා කරන්න පුළුවන් ස්පෝකන් එකේදී කතා කරන ඉංග්‍රීසි භාෂාවේදී නේ when speaking we can use keep like those type මේ type එක විදියට භාවිතා කරන්න පුළුවන් there are two meaning here one is තියන්න other one is තියාගන්න දැන් ඔයාලට භාවිතා කරන්න පුළුවන් මේ කොටස් දෙකට එක්සැම්පල් ගොඩක් කතා කරා විතරම භාවිතා කරන්න ප්‍රැක්ටිස් තමයි කරන්න ඕන තව හොයන්න ඕන තව හොයලා දාගන්න මේ තියන්න එකටයි තියාගන්න එකටයි කොහොමද හදාගන්නේ කියලා එහෙම තමයි ප්‍රැක්ටිස් කරන්න ඕන එහෙම නැත්තම් බෑ නිකම් මෙන්න දැන් මේක මේ ටිකම දුන්නයි කියලා මේ ටිකම පාඩම් කරගෙන ගුරුවරයා මතම යැපෙන එක නෙමෙයි කාර්යය ඊට වැඩිය ලොකු කාර්යයක් තියෙනවා ඒක අනිවාර්යෙන් තමන් කරන්න ඕනේ. ඒකට කියන self study ස්වයංව කරන්න ඕන. අධ්‍යයනයක් කරන්න. ඒක තමයි very important matter එක. ගොඩාක් වැදගත් කාරණේ තමයි ඒක. තමන්ම කරන්න ඕන. තමන් අත්දැකීම් අල්ලගන්න යන්න ඕනේ. අත්දැකීම් විද යන්න ඕනේ. ප්‍රැක්ටිස් කරන්න ඕනේ. නැත්තම් අල්ලගන්න හරි අමාරුයි. right. එතකොට තවත් කාරණා දෙනවා මම ඔන්ලයින් ක්ලාස් එකක් පටන් ගන්න යනවා. ස්පෝකන් එකක්. බලමු අමෝල අයින් එකක් ගහනවා ඒකත් මේ විදිහටම එක්ස්ප්ලেইন කරලා මාත් 3ක් විතර යනකම් හදලා දෙන්න කඩ. හරි. බලමු එතකොට මැසේජ් එකක් දෙන්න. right. bye for now.